වන්නක්කම් යාළුවනේ, ඔන්න අද අපි ආවේ යාපනයට. අද ව්ලොග් එක නම් ස්පයිසි වෙයි වගේ. යාපනය කියන්නේ වෙනම වයිබ් එකක්. කාම් වයිබ් එකක් තියෙන්නේ. මේක තමයි ෆේමස් නල්ලූර් කොවිල් එක. හරිම ලස්සන ප්ලේස් එකක්. මෙතන මාකට් එක නම් කලර්ෆුල්. ඒ වගේම ගායිස් මාරම ලාභයි බඩු මෙහෙ. ගායිස් මෙතන මිනිස්සු හරි ෆ්‍රෙන්ඩ්ලි. මාරම හොඳ මිනිස්සු ටිකක් ඉන්නේ මෙහෙ. යාපනයට ඇවිත් මේක නොකෑවොත් ට්‍රැවල් එක කම්ප්ලීට් නෑ. අයියෝ මිරිස් ෆුල් ඇටැක්. ඇස් දෙකත් ඕපන් නෑ. උෂ්ණත්වය නම් ෆුල් පවර් යාළුවනේ. AC එකක් හොයන්න වෙයි. හවස වෙද්දි ජෆ්ලා හරි පීස්ෆුල් වෙනවා. ඔයාලත් ඇවිත් තියෙනවා නම් කමෙන්ට් කරන්න. යාපනය ව්ලොග් එක මෙතනින් එන්ඩ්. ලයික් එකක් දාන්න ගයිස් ටැන්. ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. බයි.